හන්නේ පස්සේ කම්මා මුලින් ඇවිදලා. යාර කෑම දැක්කම ඔක්කොම අපිට. Hi there, welcome back to our channel Sri Lankan Happy Feet Eating on. අද අපි යනවා නෙදර්ලන්ඩ්ස් වල Zaanse Schans කියලා පැත්තක්. ගොඩක් අය දන්නවා ඇති නෙදර්ලන්ඩ්ස් වල famous පැත්තක් Windmills එහෙම තියෙන. ඉතින් අපි හොයාගෙන යන්න ඉන්නේ. බලමු අපි අද ගමන කොයි වගේ වෙයිද කියලා. join වෙන්න කියලා ආරාධනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඒ හැම එකකින් දාලා තියෙන යන වෙලාවනේ. යන වෙලාවේ තමයි උතර විනාඩි 3කට කලින් වෙනවා. දැන් ඔන්න යනවා. අර ලංකාව වගේම තමයි. Oh, kom maar, manual. Manual was ook altijd beter. Dus ik krijg ini apa? Die wel verkeerde mail op is gestuurd. Ada behala iseng කරන්නේ. අන්නේ යාළ හැම ඉන්නරේ. සිංහලේ හේවනේ නේ ඔක්කොම. එහෙනම් දැන් අපි උට්‍රෙක්ට් සෙන්ට්‍රල් වලින් නැග්ගා. බහින්නේ අවශ්‍යම සෙන්ට්‍රල් වලින්. ඊට පස්සේ අපිට බස් එකක් ගන්න තියෙනවා. බස් ගන්න තැනින් දන්නෙත් නැහැ. මේ ගිහින් බලමු. අපි මේ හොයාගෙන ගියා අපේ ප්‍රධාන අවශ්‍යතාවය කරගන්න. ඒකට ගෙවන්න ඕන. ඔව් ඒකට ගෙවන්න ඕන. ඉතින් යුරෝ 70ක් ගෙවන්න ඕන. මේ තියෙන ටිකට් එක මේක අරගෙන තමයි ඔයා යන්නේ චූ කරන්න. ඒක පැහැදිලිව පෙන්නන්න වෙන වෙලාවට අපි දැන් මේ hina ඉතින් මෙච්චර නිදහස් රටේ ඒ කාර්ය කරගන්න නිදහසක් නැහැ කියලා. එයා ටවුල් ගිහින් අපි දැන් යනවා. පස්සෙට මේ යන්න උඩට කියලා තියෙන්නේ. මේ අර මුල්ම කාර්ය කරගන්නකම් අපි මේ පොඩ්ඩක් හතර වටේ ඇවිද හිටියා කොහෙද වොෂ්රූම් තියෙන්නේ කියලා හොයාගන්න. දැන් අපි ඒ කාර්ය කරලා යනවා බස් එක හොයාගෙන. අපිට දැන් මෙතනට ඇවිල්ලා මුලින් පෙන්නපු විදිය නෙවෙයි නේද 391 කොමගේ ඇස්පීනි මේ වලදන්නේ සදනේ. එල් කියන හෝල් ටික වහන් යන්න අර පැත්තට තියෙන්නේ නේ. වීඩියෝ එකේ මුලින්ම දෙයක් කියන්න ඕන මේ වීඩියෝ එක අපි කරේ මෙහිට ඇවිල්ලා පළවෙනිම අපිට හම්බ වෙච්ච වීකෙන්ඩ් එකේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති අපි පොඩ්ඩක් නුහුරු ගතියක් තියෙනවා රටට. ඉතින් කොහොම හරි වෙනද වගේම අපි ඇම්ස්ටර්ඩම් ගිහිල්ලා ඇම්ස්ටර්ඩම් වලින් තමයි මේ බස් එක ගත්තේ. ඉතින් ඒ වගේම තමයි මට තව විදියක් කියන්න දැනගත්තා. ඔයාලට පුළුවන් Zaandam කියන ලොකේෂන් එකට ගිහින් Zaandam වලින් නම් විනාඩි 10ක් වගේ ඇතුළත ඔයාලට ඇවිදින දුරෙන් තමයි මේ Zaanse Schans කියන විලේජ් තියෙන්නේ. ඉතින් මම හිතුවා ඒ විස්තරෙත් ඔයාලට කියලා තියන්න. මොකද එතකොට ඔයාලට ඔය ඕන විදියකට යන්න පුළුවන් වෙන නිසා. අපි දැන් Zaanse Schans හරියට දන්නේ නම් කියනවා. ඒ අන්තිම බස් ස්ටොප් එකේ කියන්නේ 391 බස් එකේ එනවා නම් ඒක තමයි අන්තිම බස් ස්ටොප් එක. 391 ඉන්න පුළුවන් 891 කියලා එකක් තිබුණා එක්ස්ප්‍රස්. හැබැයි අපි 891 බස් එකක් දැක්කෙම නෑ නේද? 891 බස් එකේ එන්නත් පුළුවන් මන්නේ ඉතින් ඒක එක්ස්ප්‍රස් බස් එකක්. ඒක විනාඩි 13 තියෙනවා කියලා කියන්නේ මාව ගැහෙනවා හීතලට. ඉතින් අවුවට ගියාම සනීපයි මට මේ හීතල දාගන්න බෑ. එතනට ආවා දැන් බස් එකේ එනකොට අපි දැක්ක දෙයක් තමයි දැන් අපි අර මොකද්ද කාඩ් එකක් අරන් ඉන්නේ. ඒකට අමතරව මේ ඔයාලට වීසා කාඩ්ස් වලින් එහෙම ගෙවන්න පුළුවන්. ඔයාලම හිතන්නේ ස්ටොප් එක ඩ්‍රයිවර් ටිකල එහෙම මේ කැපින් ටැප් අවුට් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. ලස්සනයි මේ හරිය දැන් අපි පෙන්නන්නම්. අපි අර බැස්ස ගමන්ම තිබුණා මොකක්ද නිකන් අර
ඩීප් ඔබ්සර්වේෂන් ඩෙක් එකක් වගේ හදලා දැන් අපි එතනින් උඩ ඉඳන් බලලා අර පැත්තට ඇවිදන් යනවා. ඒ පැත්ත තමයි මේ වින්ඩ්මිල්ස් ඔක්කොම තියෙන නිකන් ගම වගේ එක. Hello, beautiful lady. මේ හරි ඔක්කොම තියෙන්නේ අර නිකන් ස්වර්නියර්ස් වගේ තියෙන තැන්. මං හිතන්නේ මේ ගම දැන් අර ටුවරිස්ට්ලාට දෙලා. ගොඩක් අය අද ඇවිල්ලා ඉන්නවා මේ සෙනසුරාදා දවසක් නිසා. මෙතන පින්තූර අරගෙන හරියට ගත්තා. මම තාම අද සෙනසුරාදා දවසක්. අද ඒක නිසා සෙනග. මේ අපි දැන් යනවා අර වින්මිල් තියෙන පැත්තට. ගොඩක් මේ හරිය වින්මිල්ස් තියෙනවා. Google search කරාම එහෙම අර Zaanse Schans කියලා දැම්මම එහෙම එනවා. අපි ඉතින් ඇවිදේවිද බලමු. අද සනී අනිත් එක මේ සමා නිසා හොඳයි ඇවිදින්නත්. අවුයි හැබැයි හැබැයි මට නම් ඒක සනීපයි. ඔයාලට සනීපද? Zaanse Schans කියන්නේ ඇත්තටම නෙදර්ලන්ඩ්ස් විසිට් එකක් එනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම යන්න ඕන තැනක්. ඉතින් හොඳම කාලය වෙන්නේ සමර් කාලේ තමයි. මොකද අවුවත් එක්ක ලස්සනට මේ ග්‍රීනරි එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තැන ගැන සඳහන් කරොත් මෙතන ඇත්තටම විශේෂ වෙන්නේ 18 වෙනි සහ 19 වෙනි ශතවර්ෂවල ඩච් කල්චර් එක කොහොමද තිබුණේ කියලා පෙන්වන්න. ඉතින් ඒ කාලේ වෙනකොට මේ වින්ඩ්මිල්ස් වලින් තමයි ඒගොල්ලෝ ගොඩාක් දේවල් මැනුෆැක්චරින් අරවට මේවට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් අදටත් මෙතන වැඩ කරන වින්ඩ්මිල් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒක ඇතුළටත් ගිහිල්ලා පුංචි අය කිරීමක් ගන්නවා. ඉතින් ඒක ගෙවලා ඔයාලට යන්න පුළුවන්. ඊට අමතරව මෙතන තව මියුසියම් එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔයාලා මියුසියම් පාස් එක අරගත්ත කෙනෙක් නම් ඒ මියුසියම් පාස් එකෙන්ම මේකට යන්නත් පුළුවන්. ඉතින් ඒ වුණාට මේ විලේජ් එකට එන්ට්‍රන්ස් වෙන්න ඔයාලට කිසිම අය කිරීමක් ගන්නෙ නැහැ. විලේජ් එකට එන්ට්‍රන්ස් වෙන්න ඔයාලට ෆ්‍රී. මේ පුංචි වුඩන් හවුසස් වල ඔයාලට අද බලා ගන්න පුළුවන් චීස් ෆැක්ටරි එකක් තියෙනවා, මියුසියම්ස් තියෙනවා, ඊට පස්සේ ක්ලොග් ඒ කියන්නේ අර ලී වලින් හදන සපත්තු මැනුෆැක්චරින් කරන තැනක් තියෙනවා. ඉතින් ස්වර්නියර්ස් ගන්න තැන් ඒ වගේ දේවල් ගොඩක් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට ඔන්න පොඩි බඩගින්නක් ආවොත් කන්න බොන්න තැන් පවා මේ හරිය තියෙනවා. ඉතින් සමයකේදී ගොඩාක් විසිට්ස් කරන නිසා ටුවරිස්ට්ලා මිලියන ගාණක් විතර අවුරුද්දකට විසිට් කරනවා කියලා තියෙනවා. ඉතින් ඒ කාලෙට ඇත්තටම ගොඩක් සෙනග ඉන්නවා. ඔයාලට උදේ ගිහිල්ලා පැය 3-2ක් අතර කාලයක් ඇතුළතදී මේ ගම වටේ ඇවිදලා ලස්සන නරඹන්න පුළුවන්. අපි දැන් මේ කොනටම ඇවිදගෙන ඇවිල්ලා ආය අනිත් පැත්තට යනවා. මියුසියම්ස් එහෙමත් තියෙනවා. මේ අපි ඉතින් ඒවට ගියේ නෑ. මේ සමහර වින්ඩ්මිල් උඩට යන්න පුළුවන්. ඒ සල්ලි ගෙවනවා යුරෝප් හක් වගේ. මියුසියම් වල නම් ගණන් බැලුවෙත් නෑ අපි. මොකද මේ අපිට මේ දවස්වල එච්චර වියදම් කරන්න බෑ වගේ. ඒක නිසා අපි ගියේ නෑ. දැන් අපි ආයේ අර මුල හරියටම යනවා ඇවිදගෙන. අවුයි හරිම. අපි ගත්තා අයිස්ක්‍රීම්. මම නම් ගත්තේ මොකද ට්‍රිපල් චොක්ලට් එක. මම ගත්තා ලෙමන් එකකුයි අයියෝ කාලා ඉවරයි. චොක්ලට් කුකී එකකුයි ලෙමන් රහ එකකුයි. ලෙමන් එක මාර රහ එකක් වගේ.
කියන්නේ හරිම රිෆ්‍රෙෂින් එක හෝම්මේඩ් එක. අපිට තමයි යාළුවෝ දෙන්නෙක් හම්බුණා. අපි ඒ දෙන්නට යන්න කියලා. එයාලා එනකන් දැන් මේ හරියවට ඇවිදැවිද ඉන්නවා. මොනවා හරි තව කන්නත් හොයා ගන්න ඕනේ. අපිට චීස් ටේස්ට් කරන්න එහෙම පුළුවන් මම හිතන්නේ මෙතන. බලමු ගිහින්. මෙතන ඇත්තටම අර චීස් නිෂ්පාදනය කරන මුල ඉඳන්ම ප්‍රොසෙස් එක ඒගොල්ලෝ පොඩ්ඩක් අර එක එක දේවල් දාලා හයිලයිට් කරලා පෙන්වන්න උත්සාහ කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන මේ මියුසියම් එකේ එන්ඩ් එකේ ඔයාලට පුළුවන් චීස් ටේස්ට් කරන්නත්. ඉතින් මේ දැන් අපි ඇවිල්ලා ඉන්නේ ඒ සෙක්ෂන් එකට. ඉතින් මෙතන ෂොප් එකක් වගේ තියෙනවා. මේ ඔයාලට පේන්නේ නෙදර්ලන්ඩ්ස් වලට ආවෙනික ස්ට්‍රූප් වොෆල්ස් හරිම ෆේමස් මේක. ඉතින් ඒක අර උණුවෙන් කනකොට තමයි ගොඩක් රා ඔයාලට මතක ඇති Instagram reel එකක් මම දැම්මා මාකට් එකේ අපි කන. ඉතින් මෙතන එක ජාති ප්‍රොඩක්ට්ස් තියෙනවා. දැන් මේ චොක්ලට්ස් වර්ග එහෙම තියෙනවා එක ෂේප්ස් වල. ඉතින් හරිම රහයි මෙතන චීස්. ඒ කියන්නේ එක ජාති රසවල් වලට තියෙනවා. ඉතින් අපිත් ස්මෝක් චීස් එකක් ගත්තා. ටිකක් ගානක්. මොකද මෙතන දැන් ටූරිස්ට් ඇට්‍රැක්ෂන් ප්ලේස් එකක් නේ. ඉතින් ඒ වුණාට මේ මාරම රහයි. ඒක නම් අපිට තාමත් මතකයි රහ. කොහොමරි ඔහොම තමයි චීස් ටේස්ටිං අත්දැකීමත් වෙන්නේ. එක වර්ගෙන් එක රසට එක ස්පයිසස් දාලා ඒ විදියට තියෙනවා. ඉතින් චීස් මේවා එහෙම හරිම ප්‍රසිද්ධයි. ඉතින් අර නෙදර්ලන්ඩ්ස් කිව්වම චීස් වලට ප්‍රසිද්ධ නිසා ඉතින් සෑහෙන ටිකක් මෙතන ගණන් ටූරිස්ට් ඇට්‍රැක්ෂන් ප්ලේස් එකකුත් නිසා. කොහොමද චීස් ටේස්ටිං? චීස් මෙතන යන හරිම රහ. අපි ගන්නවා මේක. Okay. අපි ලස්සන තැනකට ඇවිල්ගෙන ආවා. කියනවා අපි ඇතුළට ඇවිල්ලා මෙතන මාරම ලස්සනයි. මේ මොකක්ද මේ ලස්සන මල් ටිකක් තියෙනවා. යා දැන් අපි මේ යන්නේ අර ක්ලොග් නිෂ්පාදනය කරන තැනකට. ඉතින් ඒකත් මියුසියම් එකක්. ක්ලොග්ස් කියලා කියන්නේ ලී වලින් හදන සපත්තු. ඉතින් මේක ඩච් අය වගේම මම හිතන්නේ ස්වීඩිෂ්, ජපාන් වගේ රටවල් වලත් මේ විදියට සපත්තු හදලා තියෙනවා. ඉතින් මේ සපත්තු මුල කාලේදී ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙන්නේ ඇත්තටම ඒගොල්ලෝ වැඩ කරද්දී, කියන්නේ ෆාමින්, මයිනින්, මැනුෆැක්චරින් වගේ පර්පසස් වලදී තමන්ගේ කකුල් ආරක්ෂා වෙන්න මේ වගේ ලී වලින් කරන හරිම ආරක්ෂිත සපත්තුවක් විදියට තමයි මේක ඒගොල්ලෝ මුලින්ම යූස් කරලා තින්නේ. හැබැයි කාලයත් එක්ක මේක ඊට පස්සේ එක විදිවලට එක විදියට දාන්න ෆැෂන් එකක් වෙලා පවා තියෙනවා. ඉතින් ඒ කියන්නේ සන්ඩේ ක්ලොග්ස්, ඒ කියන්නේ ඊළඟට බ්‍රයිඩල් ක්ලොග්ස්, ඒ වගේ එක විදියට මෙතන ඇත්තට මට මතක විදියට ඩයමන්ඩ් ක්ලොග් එකක් පවා තිබුණා. ඉතින් ඔය වගේ තමයි ක්ලොග්ස් වල අතීතය සඳහන් වෙන්නේ.
by hand. And this is the rough shape of the shoe. Well, when I started, I told you that we use fresh green wool. This shoe is still very wet. You're gonna dry the shoe slowly by air for 3 to 4 weeks. No sun, no heat. That will crack the wood. After drying, this shoe is polished. And this is the final result. This is a shoe to fit a child of 4 years old. That looks quite big, but that is normal. They are big. We wear them with thick woolen socks for comfort and 1 finger extra room to prevent blistering. The reasons that these shoes are still in use, well, they are very strong, offering good protection. Also wood insulates and is waterproof. They keep the feet warm, dry and safe when you work outside. Well, that's how it's done. I thank you very much for your attention. Have a look around. Thank Have fun. Enjoy it. එහෙනම් ළමයි අද අපේ බ්ලොග් එක ඉවර කරන්න හදන්නේ. ඉතින් අපි හිතනවා ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා. ඇත්තටම ලස්සන පරිසරයක් නේද? ලස්සන වටපිටාවක් වෙනස් අත්දැකීමක්. මේ අපි හිතන රට එහෙනම් අපි ආයෙ දවසක හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. සයෝනාරා